PUBG ගහන උන් හිතාගෙන ඉන්නේ ලෝකේ තියෙන හොඳම ගේම් එක PUBG කියලා. ග්‍රැෆික් තිබ්බ පළියට ඒක එහෙම වෙන්නේ නෑ. PUBG ගහන සෙට් එක මගෙන් අහනවා ඇයි Free Fire game එකේ ජනෙල් දොරවල් නැත්තේ කියලා. Free Fire game එකේ ජනෙල් දොරවල් නැති වෙන්න හේතුව තමයි PUBG game එකේ වගේ කිලෝමීටර ගණන් දුර හැංගි හැංගි වෙඩි තියාගෙන හැංගි මුත්තන් කරන්නේ නෑ. Free Fire කියන්නේ තනිකරම රෂ් ගේම් ප්ලේ එකක් තියෙන ගේම් එකක්. කොටින්ම කියනවා නම් ස්නයිපර් ෂොට් පත්තු වෙන්නේ කන ගාව. එනමි ඇවිල්ලා රෂ් කරද්දි ජනෙල් දොරවල් ඇර ඇර ඉන්න. පිස්සුද හලෝ? එනමි ඇවිල්ලා රෂ් කරද්දි අපි නම් කරන්නේ ගහන එක. ජනෙල් දොරවල් ඇර ඇර ඉන්නේ නෑ. PUBG ගහන සෙට් එකට ඊළඟට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි අපේ වෝල් ගැහිල්ල. ඒ කට්ටිය කිණ්ඩියට කියන්නේ අපි තාප්ප බඳිනවලු. ඒක නම් ඒ කට්ටිය කියන්නේ ඉරිසියාවට. මොකද ඔය PUBG map ලොකුයිනේ. ඕවයි මැද ඕපන් ග්‍රවුන්ඩ් එක සෙට් වුණාට පස්සේ වටේම ඉන්න එනමින්ගෙන් බුලට් ටික කාලා මැරිලා යන්න වෙනවනේ. කිසිම කවර් එකක් නෑනේ. ඉතින් PUBG ගහන සෙට් එකටත් වෝල් ඕන. ඒක හිත යටින් තියාගෙන අපිට ඉතින් කිණ්ඩියට එක එක ඒවා කියනවා. අපි තාප්ප බඳිනවලු, මේසන් වැඩ කරනවලු. මන් දන්නේ නෑ ඉතින් PUBG කම්පැනිට කියන්න මහ රික්වෙස්ට් එකක් කරන් අපිට තාප්ප දෙන්න කියලා. මොකද අපිට නම් මනම් කිය කී ඉඳලා වැඩක් නෑනේ. ඔයගොල්ලන්ට තාප්ප ඕන නම්. PUBG ගහන අය අපිත් එක්ක ඉරිසියයි. ඒ කට්ටියටත් Free Fire ගහන්න ආසාව තියෙනවා. ඒත් ඒ කට්ටිය ගහන්නේ PUBG නේ. හරි දුකයි යාළුවේ මට ඔයාලා ගැන. So sad. ඒක නෙමෙයි බා. ඔය PUBG ගහන content creators ලා ඉන්නවද ලංකාවේ? ඔය PUBG content creators ලා මම නම් තාම එකෙක්වත් දැකලා නෑනේ. ඉන්නවනම් රිප්ලයි වීඩියෝ එකක් දෙන්න බලන්න.